hello guys. ඉතින් අදත් ආදරෙන් පිළිගන්න තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කියලා දෙන්න යන්නේ කොහොමද ලිස්ට් ටියුබ් එක ගහගන්නේ කියලා. ඉතින් ගහන්න යන්නේ මගේ GB බේස් එකටමයි. GB ලගේ අලුත්ම බේස් එක 1376 version 15යි 10යි. හරි. මේක තමයි එකට තමයි අද ලිස්ට් ටියුබ් එක ගහන්න යන්නේ. ලිස්ට් ටියුබ් එක මම ගහන්නේ මෙන්න මෙතනට ස්නෝ ඉෆෙක්ට් එකට යටින්. හරි. ඇන්ටිවයිරස් එකට උඩින් හරි. ඔය දෙතනින් එක තැනකට මම දාන්න කෝඩ් එක. හරි. අපි බලමු ෆයිල් එක. මේ විදිහට MT manager එකට ගියාම ෆයිල් එක තියෙනවා වෙනදා විදියටම new page files වල ඇතුලේ මෙන්න මෙතන තියෙනවා. හරි. emoji home chat list view 223.13.76. හරි. extract කරගන්න මම මේ විදියට extract කරගත්තාම මේවා තමයි තියෙන්නේ. password මොකුත් දාලා නැහැ. අපිට ස්මැලි ටිකක් තියෙන ඇඩ් කරගන්න. ඊට පස්සේ XML එකක් දාන්න තියෙනවා. බටන් කෝඩ් එක තියෙන manifest කෝඩ් එකයි privacy එකට දාන කෝඩ් එකයි. ඊට පස්සේ මෙතන තියෙන කෝඩ් වගේ රිප්ලේස් කරගන්න. ඊට පස්සේ values කෝඩ් ටික තියෙනවා. හරි. ඉතින් මුලින්ම යන්න ඕන APK editor එකට. හරි. APK editor එකට ගිහිල්ලා select APK from app කියන එක දීලා ඔයා මොඩ් කරන්න යන WhatsApp එක මෙතනින් තෝරගන්න. ඉතින් මම GB WhatsApp එක තෝරගෙන full edit කියන එක දීලා partial files කියන එක දෙන්න. හරි. ඊට පස්සේ string ටික load වෙයි. string ටික load වෙනකන් මම ෆයිල් එක ඇතුළට ගිහිල්ලා මේකේ package name හදාගන්න. ඉතින් your WhatsApp කියලා තමයි package name එක තියෙන්නේ. ඉතින් මම මේක your WhatsApp කියලා search කරලා replace කරගන්නම් GB WhatsApp කියලා. හරි. ඒ ටික එතන replace කරගත්තා. ඒක මම save and exit දෙන්න. ඊට පස්සේ replacement code එක ඇතුළට ගිහිල්ලා ඒකේ search කරලා replace කරගන්න. හරි. ඒ ටිකත් හරි. ඊගාවට values code වල නම් replace කරන්න දෙයක් නැහැ. XML එක ඇතුලේ replace කරන්න දෙයක් නැහැ. හරිද? ස්මැලි වල මට මතක විදිහට නැහැ. අපි දාලා ඉවරලා search කරලා බලමු තියනවාද කියලා. හරි. හරි. string ටික load ඉවරයි. මම files වලට දාගන්න. files ටික load ඉවරනට පස්සේ මම ආයි වීඩියෝ එක අරගන්න. මම files ටික load කරගෙන ඊට පස්සේ ස්මැලි ටික load කරගත්තා. හරි. එහෙනම් අපි දැන් බහිමු වැඩේට. මුලින්ම මම ස්මැලි ටික දාගන්නම්. ස්මැලි එක ඇතුළට ගිහිල්ලා කෙලින්ම මගේ ෆයිල් එක ඇතුලේ ස්මැලි එකේ ඇතුළට. හරි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ෆෝල්ඩර් එකක නමක් අන්න ඒක කොපි කරගන්න. හරි. කොපි කරගෙන එන්න කෙලින්ම මගේ මේ APK එකට ඇවිල්ලා මෙන්න මෙතන ෆයිල් මැනේජර් කියලා ලකුණ ටච් කරලා මෙතනට මම කොපි කරන් ආපු නම් paste කරලා ඕකේ දෙන්න. හරි. ඊගාර මෙන්න මේ විදිහට මේක ස්මැලි එක ඇතුලේ ෆෝල්ඩර් එකක් හැදෙනවා. ඊට පස්සේ ඒකට ටික් එක දාලා replace කියන එක දීලා මගේ ෆයිල් එක හොයාගෙන ඒකේ තියෙන ස්මැලි ටික මෙන්න මේ විදිහට replace කරගන්න. හරි. ඊගාවට මම මේක ඇතුලේ search කරගන්න your WhatsApp කියලා. your WhatsApp කියලා search කරගන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඕගලන්ට පේන ඇති result තුනක් එනවා. හරි. ඊට පස්සේ මම ওই result තුනටම GB WhatsApp කියලා my package name එක replace කරගන්න. හරි. ඒ ටික replace කරනවා. ඊට පස්සේ තියෙනවා අපිට XML එකක් දාන්න. මේ කපලා දාන්න මෙහෙම XML එකක් දාගමු. ලේසි වැඩ ටික මුලින්ම කරගෙන යන්න. හරි. හරි. XML එක දැම්ම. ඊට පස්සේ අපි යමු කෙලින්ම මගේ ෆයිල් එක ඇතුලේ තියෙනවා buttons කියලා XML එක. හරි. ඔන්න ඔය ඇතුලේ තියෙන මෙන්න මේ විදිහට කෝඩ් එක. ඔන්න ඔය කොපියක් අරගන්න. හරි. මම මේ කොපියක් අරගෙන කෙලින්ම එන්නම් your privacy එකට දාගන්නේ මම antivirus snow effect එක යටින් මම දාගන්නම් ඒක. මේ විදිහට. හරි. හරි. ඒක එතනින් දාගත්තා. ඊගාවට ඒක ඇතුළේම තියෙනවා manifest code එක. හරි. ඒකේ කොපියක් අරගන්න.
එන්න මේ විදිහට ඒකෙත් කොපියක් ගන්න. කොපියක් අරගෙන ඊට පස්සේ එන්න කෙලිම මැනිෆෙස්ට් එක ඇතුළට ටච් කරගෙන ඉඳලා open in new window කියන එක දීලා ඊගාට මෙතන line number 9 ටිකක් ගහගෙන ඊතලේ වය ටච් කරන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතන තියෙන application කියලා එකක්. ඔය application එකට උඩින් my code එක paste කරන්න. හරි ඊට පස්සේ save දීලා ආයෙන files එකට ඊට පස්සේ කෙලින්ම යන්න replacement codes කියන XML එක ඇතුළට. හරි ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා res වල search කරන්න කියලා code එකක්. ඔන්න ඔය code එක කොපියක් අරගෙන ඇවිල්ලා මෙන්න මෙතන paste කරලා මේ පොත වයර ටික එක දාලා search කරන්න. ඊට පස්සේ එතන යට තියෙනවා තව code එකක්. අන්න ඒ code එක අර දැන් මම search කරපු code එක වෙනුවට replace කරගන්න. හරි මෙන්න මේ විදිහට මෙතන replace කරගන්න. හරි ඒක හරි ඊගාවට ආයෙන්න තව තියෙනවා res වල ඇතුලේ search කරගන්න කියලා තව code එක. ඔයගෙත් කොපියක් අරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට paste කරලා search කරන්න කලින් වගේම පොත වගේ ලකුණ ටික එක දාලා හරි ඊගාට එතනම යට තියෙන ආයේ ඒකට replace කරන්න කියලා code එක. ඔය code එකේ කොපියක් අරගන්න. හරි ඒකේ කොපියක් අරගෙන එන්න මෙතනට ඇවිල්ලා මෙතන paste කරලා ඒකත් replace කරගන්න. ඊගාට ආයෙත් මේ ෆයිල් එක ඇතුළට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා layout එකක්. ඔන්න ඔය layout එකේ නමේ කොපිය ගන්න. හරි කොපියක් අරගෙන මෙතනට ඇවිල්ලා මේක select all දාලා paste කරලා මෙන්න මෙතන තියෙන ඊතලේ වගේ එකක්. අන්න ඒකට ටික් එක දාලා search කරන්න. හරි එකක් පෙන්නයි. ඊට පස්සේ ඒක ඇතුලේ මේ layout එකේ ඇතුලේ උඩම තියෙනවා මේ com.gb whatsapp වා list view කියලා එක. අන්න ඒක කපලා දැන් මම ඔය යට තිබිලා copy කරගත්ත code එක මෙන්න මෙතනට paste කරගන්න. හරි ඒක save දීලා back එන්න. ඒකෙත් වැඩ ඉවරයි. ඊගාට තියෙනවා values code කියලා XML එක. ඒකේ තියෙනවා values වලට දාන්න තියෙන codes ටික. හරි මෙන්න මේ code එක කොපියක් ගන්න. මේ විදිහට ඒකේ කොපියක් අරගෙන එන්න කෙලින්ම ඔයාගේ values එක ඇතුළට. හරි values හරි values එක ඇතුළට ගිහිල්ලා ඒක ඔයා දාගන්න ඕන ඔයාගේ string එක ඇතුළට. string ඇතුළට දාගන්න. මෙන්න මෙතන resources එක ගාවට cursor එක තියලා enter එකක් ගහලා paste කරගන්න. හරි ඊගාට save දීලා back එන්න. ඊගාට ආයෙන්න file එක ඇතුළට ඊගාට තියෙන මෙන්න මෙතන array වලට දාන්න code ටික. මෙන්න මේ විදිහට කොපියක් අරගන්න. හරි කොපියක් අරගෙන එන්න values වල arrays කියන XML එක ඇතුළට. හරි ඇවිල්ලා මෙන්න මෙතන තියෙන resources කියලා එකක් ඔකාට cursor එක තියලා enter එකක් ගහලා paste කරගන්න. ඊට පස්සේ save දීලා back එන්න. හරි අපේ list view එකේ වැඩ ඉවරයි. අපි ෆයිල් එක ගහලා ඉවරයි. එහෙනම් guys අපි මේක build කරමු. හරි මම build කරලා ඉවර වෙලා ආයෙ වීඩියෝ එක අරගන්න. නැත්නම් වීඩියෝ එක දික් වෙනවා. එහෙනම් build ලා ඉවරනාට පස්සේ ආයෙ හම්බෙමු. build ලා ඉවරයි. එහෙනම් අපි install කරලා බලමු. හරි මේ විදිහට install වෙන්න යනවා app එක. හරි ඊගාට මම මේක install කරන්න. install ඉවරනාට පස්සේ මම ආයෙ වීඩියෝ එක අරගන්න. මේ install ඉවරයි. එහෙනම් අපි open කරමු. හරි මේ විදිහට app එක open වෙනවා. හරි මම privacy කියලා පෙන්නන්නම්. GB settings වල privacy and security. හරි මෙන්න මේ විදිහට තියෙනවා අපි add කරගත්ත list view එකේ folder එක. හරි මේක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තියෙන list view ටික. ඉතින් මම මේක දාගන්නම් මෙන්න මේ fade කියන එකට. හරි මම ආස effect එකක් ඒක තුනම මම දාගත්ත fade එකට. ඊගාට මම WhatsApp එක restart කරන්න. හරි WhatsApp එක restart කරගත්තා. ඊගාට මෙන්න මේ විදිහට අපේ list view එක වැඩ කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. message හරි මෙන්න මේ පැත්තටත් වැදිලා තියෙනවා. මෙන්න මේ විදිහට list view එක. හරි chat එකක් ඇතුළේ මම list view එක පෙන්නන්න. මෙන්න මේ විදිහට chat එකක් ඇතුළේ list view එක වැදිලා තියෙනවා ලස්සනට. හරි ගාවට emoji chat එකේ. හරි මේ විදිහට emoji ටික මේ විදිහට වැදලා තියෙනවා. හරි ඔහොම තමයි අපේ list view එක වදින්නේ. ඊතර effect ටිකත් ඔයගොල්ලන් try කරලා බලන්න පුළුවන්. ඉතින් මම ඔක්කොම දාලා පෙන්නන්න යන්නේ නැහැ. වීඩියෝ එක දික් වෙන හින්දා. එහෙනම් තවත් අලුත් ටියුටෝරියල් එකකින් හම්බෙමු. අදට මම යනවා. හැමෝටම සුබ දවසක්.